ආයුබෝවන් අද කතා කරමු ඔයා මහන්සි වෙලා හම්බ කරන සල්ලි ටික කොහොමද ලංකාවට ලේසියෙන්ම සල්ලි ටික යවා ගන්නෙ, එහෙම නැත්නම් විනාඩි දෙක තුනක් ඇතුළට. ඉතින් අද මේ වීඩියෝ එක ප්‍රැක්ටිකලි අපි බලමු ලංකාවේ කොමර්ෂියල් බැංක් එකට සල්ලි ටික වැටෙන්න කොච්චර වෙලාවක් යනවද, ඒකත් එක්ක කිසිම ෆී එකක් නැතුව ඒ වගේම හොඳම රේට් එකක් විදියට සල්ලි ටික යවා ගන්න කොහොමද? එතකොට ඒකත් එක්ක උදාහරණයක් විදියට ගත්තොත් එimhe මම ෆ්‍රාන්සේ ඉන්න කෙනෙක් හැටියට මම ලංකාවට එහෙම නැත්නම් වෙන රටවල මම සල්ලි යවන්න වුණොත් එimhe මම මනිග්‍රෑම් හරි එහෙම නැත්නම් වෙස්ටර්න් යුනියන් එකට ගිහිල්ලා මම පොලිමේ ඉඳගෙන ඊට පස්සේ මෙයාලට ඉංග්‍රීසි බැරි නිසා ෆ්‍රෙන්ච් එකෙන් කතා කරගෙන පොඩි ටයිම් එකක් අරගෙන ඔයාලට සල්ලි ටික දාන්න වෙනවා. ඒ සල්ලි ටික යවලත් පස්සේ එයාට ඒ කෝඩ් එක අරගෙන විත්ඩ්‍රෝ කරන්න ඕන බැංක් එකට ගිහිල්ලා. එතකොට අද අපි කතා කරමු ඔයාගේ ෆෝන් එකෙන් ලේසියෙන්ම කොහොමද ලංකාව බැංක් එකට සල්ලි ටික යවා ගන්න, කිසිම ෆී එකක් සුපර් ෆාස්ට් වෙන විදියට. ඉතින් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු කොහොමද යවන්නේ කියලා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න ඕනේ Play Store එකේ එහෙම නැත්නම් App Store එකට ගිහිල්ලා TapTap කියන මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරන්න වෙනවා. ඉන්ස්ටෝල් කරලා පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එහෙම නැත්නම් ඊමේල් නම්බර් එක දාලා පස්සේ ID එක ඉල්ලනවා නම් ඒ ID එකත් වෙරිෆයි කරගෙන ID එක වෙරිෆයි වුණාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මෙතනදී ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා, රටවල් කීපයක්. ඔයාට මේ රටවල් ඕනම රටකට ඔයාට සල්ලි යවා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා මෙතනින් ශ්‍රී ලංකා කියන එක සිලෙක්ට් කරගන්න. ශ්‍රී ලංකා එක සිලෙක්ට් කරලා පස්සේ ඔයා එවන ඇමවුන්ට් එක මෙතනින් දාන්න පුළුවන්. දැන් උදාහරණයක් විදියට අද රේට් එක හැටියට යුරෝ එකක් තුන්සිය හතලියක් විදියට තමයි අපිට රේට් එක විදියට. සමහරක් වෙලාවට ඔයා වෙස්ටර්න් යුනියන් එහෙම නැත්නම් මනිග්‍රෑම් හරහා එවනවා නම් සමහරක් වෙලාවට රේට් එක මීට වැඩි අඩු වෙන්න පුළුවන්. එතකොට ඒවත් එක්ක ෆී කැපෙනවා. දැන් මෙතනදී කිසිම ෆී එකක් නැතුව තමයි ඔයාට සල්ලි දිගේ යවා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි නිකමන උදාහරණයක් විදියට Google rate එක බැලුවොත් තමයි තුන්සිය හතලිස් එකක් සත තිස් තුනක් විදියට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. බට් මෙතනදී ඔයාට රේට් එක එහා මෙහාත් නෑ, තුන්සිය හතලියක් විදියට ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම ඔයාලට ප්‍රැක්ටිකලි පෙන්නන්නම් මගේ කොමර්ෂියල් බැංක් එකට සල්ලි දිග එන්න මැසේජ් එක එන්න කොච්චර වෙලාවක් යනවද කියලා. එතකොට ඔයාලා මෙතනින් ඔයාලගේ ඇමවුන්ට් එක සිලෙක්ට් කරන්න. මම යුරෝ 5ක් යවන්න හදන්නේ. ඉතින් ඒකත් එක්ක මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරොත් එimhe ඩිසොන් 10 එක ඔයා යූස් කරොත් එimhe මේ ප්‍රොමෝ කෝඩ් එකත් එක්ක ඔයාලට එක්ස්ට්‍රා විදියට යුරෝපෙන් ඔයා සල්ලි යවනවා නම් යුරෝ 10ක් ඔයාට එක්ස්ට්‍රා විදියට, ඒ කියන්නේ ඔයා 5ක් එවනවා නම් 10 ඇඩ් වුණොත් එimhe එතකොට 15ක් විදියට ඔයාට හම්බ වෙනවා මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරොත්. එතකොට මම මෙතනින් නෙක්ස්ට් කරනවා. නෙක්ස්ට් කරපුවාම මෙතන add new recipient කියලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනදි බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන ලංකාවේ හැම බැංක් එකක්ම ඔයාලට මෙතනදි බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ ඔයා මොන බැංක් එකට සල්ලි ටික යවන්නේ කියලා. ඉතින් මම කොමර්ෂියල් බැංක් එක සිලෙක්ට් කරා. එතකොට ඒකත් එක්ක කියන්න ඕනේ මේක ලංකාවේ සෙන්ට්‍රල් බැංක් එකේ ඇප්‍රූව් වෙච්ච හින්දා මේ ඇප්ලිකේෂන් එක මේ ටැප් ටැප් එක කිසිම ගැටලුවක් නැතුව කිසිම බයක් නැතුව ඔයාට ජෙනුයින් විදියට සල්ලි ටික යවා ගන්න පුළුවන් වෙනවා. බැංක් නම්බර් එක දෙපාරක් දාන්න ඕනේ. ඒ කියන්නේ කොමර්ෂියල් බැංක් එක නම් එහෙමයි, ඔයාට වෙන බැංක් එහෙම නම් ඊට පස්සේ මෙතන නෙක්ස්ට් කරන්න තියෙන්නේ. එතකොට ඒකේ නෙක්ස්ට් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා කොන්ෆර්ම් ට්‍රාන්ස්ෆර් කියලා මේ ඔප්ෂන් එක. ඊට පස්සේ මෙතනදී පේමන්ට් මෙතඩ් එක, ඒ කියන්නේ ඔයාගේ ෆ්‍රාන්සේ එහෙම නැත්නම් ඔයා යුරෝපේ කොහේ හරි ඉන්නවා නම් ඔයාගේ බැංක් එකේ කාඩ් එක මෙතනට ඇඩ් කරන්න ඕනේ. එතකොට බැංක් එකෙන් තමයි සල්ලි ටික කැපෙන්නේ. ඊට පස්සේ බැංක් එකෙන් කෙලින්ම එයාලගේ බැංක් එකට ට්‍රාන්ස්ෆර් වෙනවා මේ ඇප් එක, මේ ටැප් ටැප් එක හරහා. පේ විත් කාඩ් දානවා. දාපු ගමන් අපි බලමු මැසේජ් එක, තාම ඔයාලා පේනවද මෙතන සෙන්ඩින් ට්‍රාන්ස්ෆර් වෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවද 1700ක් මම ට්‍රාන්ස්ෆර් කරලා තියෙනවා. හරියටම වෙලාව 54යි. අපි බලමු විනාඩි කීයක් ඇතුළට මෙතනදී මැසේජ් එක එයිද කියලා. සල්ලි ටික දාපු ගමන් ඔයාලට මේ විදිහට ඔප්ෂන් තුනක් තියෙනවා. සබ්මිට් ප්‍රොසෙස්, ඊට පස්සේ ට්‍රාන්ස්ෆර් වොස් සක්සස්ෆුල්. ඒ කියන්නේ ඔල්රෙඩි සල්ලි ටික ගිහිල්ලා තියෙන. විනාඩි කීපයක්වත් ගියේ නෑ. අපි බලමු. ඉතින් මම ලොග් වෙලා බලනවා බැංක් එකට සල්ලි ටික ආවද කියලා. ඉතින් ඔයාලට පේනවද මෙතනදී? මේ ෆයිනලි සල්ලි ටික ආවා. ඒ කියන්නේ මැසේජ් එක පොඩ්ඩක් ඩිලේ වුණාට විනාඩි කීපයක් ඇතුළට සල්ලි ටික මේ දැනටමත් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ 54ට තමයි මම සල්ලි ටික දැම්මේ. දැන් 12:55යි. ඒ කියන්නේ විනාඩියක් ඇතුළට. සල්ලි ටික වැටිලා තියෙනවා. මේ ටැප් ටැප් එක හරහා ඔයාලට ලේසියෙන්ම ලංකාවට සල්ලි යවා ගන්න පුළුවන් නම් කිසිම ෆී එකක් නැතුව සුපර් ෆාස්ට්. එහෙම නැත්නම් කෙලින්ම එයාගේ බැංක් එකට තමයි සල්ලි ටික වැටෙන්නේ. එහෙම නැත්නම් බැංකුවට ගිහිල්ලා සල්ලි ටික විත්ඩ්‍රෝ කර කර එහෙම අවශ්‍යතාවයක් නෑ. කෙලින්ම එයාලගේ බැංක් එකට ඩිරෙක්ට්ලි සල්ලි ටික යවන්න පුළුවන් නිසා මම හිතනවා මේ ඔප්ෂන් එක තමයි හොඳම දේ. මොකද ඔයාලා ජොබ් එකක් කරන ගමන් ආපහු බැංකුවට හරි එහෙම නැත්නම් කොහේ හරි ගිහිල්ලා කොළවල් පුරව පුරව ඉන්නවට වැඩිය හොඳයි ඔයාගේ ෆෝන් එකෙන්ම ලේසියෙන් ඔයාට ලංකාවට සල්ලි යවා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ටැප් ටැප් එක ඔයා යූස් කරනවද කියලත් අනිවාර්යෙන් පල්ලෙන් කොමන්ට් කරන්න. ඉතින් ඔයාලට මොකද හිතුනේත් කියලත් අනිවාර්යෙන් පල්ලෙන් කොමන්ට් කරන්න. ඉතින් ආයෙත් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. හැමෝටම ජය වේවා.